ශ්‍රී ලංකාව පුරා වෙසෙන කුඩා හා මධ්‍ය පරිමාණ දිරිය ව්‍යවසායකයින් සොයා යමින් ඔවුන්ගේ අභිලාෂයන් සාර්ථක කර ගැනීමට අවශ්‍ය මූල්‍ය පහසුකම් මෙන්ම අවශ්‍ය මඟ පෙන්වීමද ලබා දීම DFCC බැංකුවේ අරමුණයි. මෙසේ තම ව්‍යාපාරයන් සාර්ථකව පවත්වාගෙන යන ව්‍යවසායකයන් උදෙසා දියත් කරන ලද DFCC දිරි හරසර වැඩසටහන් මාලාවෙන් මෙවර ඔබට හඳුන්වා දෙන්නේ තවත් එක් දිරිය ව්‍යවසායිකාවක්. අවිස්සාවෙල්ල පුවක්පිටිය ප්‍රදේශයේ සුන්දර කඳු යායෙන් වටවන ප්‍රගතිපුර ජීවත් වන චාමිකා සුගන්ධී නම් ඇය සැබවින්ම ජීවිතයේ දුක් ගැහැටවලට අභියෝග කරමින් දිරිසරු කරගත් තවත් එක් ව්‍යවසායිකාවක්. මේ දිගහැරෙන්නේ DFCC බැංකුවේ අප සමග එක් වූ ඇයගේ සාර්ථකත්වයේ කතාවයි. ආයුබෝවන්, මගේ නම චාමිකා සුගන්ධි. මගේ නිෂ්පාදන ආයතනයේ නම විකුණ් නිෂ්පාදන ආයතනය. මෙම ආයතනය මගින් සිදු කරනු ලබන්නේ විශේෂයෙන්ම තලගැරළි නිෂ්පාදනය මූලික කරගෙන වයිට් වර්ග. ඒ අතරින් ප්‍රධාන වශයෙන්ම නිෂ්පාදනය කරනු ලබන්නේ තලගැරළි නිෂ්පාදනය. මම මේ බිස්නස් එක සිදු කිරීම සඳහා මුලින්ම අදහස ආවේ මගේ මහත්තයා රැකියාවකට යනවා. ඒ රැකියාවට යන අවස්ථාවේ මගේ දරු දෙදෙනත් බලාගෙන කරන්න ඕන රැකියාවක් මට අවශ්‍ය වුණා. ඒ නිසා මම මුලින්ම තලකැරළි නිෂ්පාදනය සඳහා විධාතා සම්පත් මධ්‍යස්ථානයෙන් උපදෙස් ලබා ගන්නවා. මුලින්ම තල කිලෝ 5කුයි හකුළුයි ගෙනල්ලා ගෙදරම පටන් ගන්නවා. එදා ඇරඹූ ව්‍යාපාරය අද වන විට දිවයින පුරා පිහිටි වෙළඳසල් මෙන්ම සුපිරි වෙළඳසල් වලට තම නිෂ්පාදන බෙදා හරිමින් ප්‍රදේශයේ පිළිගත් සන්නාමයක් බවට පත් වී තිබෙනවා. එදා ඇය තනිවම දුටු ඒ දිරිය හීනය තුළින් අද වන විට ප්‍රදේශවාසීන් රැසකට රැකියා ලබා දෙමින් ඔවුන්ටද මහඟු අත්වලක් සපයනවා. එමෙන්ම තම ව්‍යාපාරය තුළින් රටේ ආර්ථිකයටද එමගින් රටේ සංවර්ධනයටද දායක වන චාමිකා සුගන්ධී මහත්මිය අප සැමට ආදර්ශයට ගත හැකි දිරිය ව්‍යවසායිකාවක්. මේ සියලු දේවල් ඉටු කර ගනිමින් මෙතෙක් දුර පැමිණි ගමනට ඇයට විශ්වසනීය අත්වලක් ලබා දුන්නේ DFCC බැංකුවයි. DFCC බැංකුවෙන් කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන් හට ලබා දෙන මූල්‍ය සහාය චාමිකා මහත්මියටද අවශ්‍ය පරිදි ඉතා ඉක්මනින් වගේම පහසුවෙන් ලබා දීමට DFCC Avissawella බැංකු ශාඛාව සියලු කටයුතු සිදු කළා. මගේ නිෂ්පාදන ධාරිතාව වැඩි කර ගැනීම සඳහා මට ණය මුදලක් අවශ්‍ය වුණා. ඒ සඳහා මං DFCC බැංකුවට ගියා. අවශ්‍ය උපදෙස් සහ ඒ ණය මුදල ලබා ගැනීමට මඟ පෙන්වීම මට ලබා දුන්නා. මට ඒ ණය මුදල ලබා දුන්න පමණක් නෙමෙයි, ඒ වෙනකොට මං BR එක පවා අරගෙන තිබුණේ නැහැ. ඒකටත් අවශ්‍ය මඟ පෙන්වීම ලබා දීලා DFCC බැංකුව මගින් දුන්නු සහයෝගයයි මගේ උත්සාහයයි මත මේ දක්වා මගේ ව්‍යාපාරය දිනෙන් දින දියුණුවට පත් වුණා. චාමිකා සුගන්ධි මහත්මිය 2019 වසරේ තමයි DFCC Avissawella ශාඛාවේ අපිත් සමග සම්බන්ධ වෙන්නේ. විශේෂයෙන්ම අපි මූල්‍ය පහසුකම් වලට අමතරව අවශ්‍ය උපදේශන පහසුකම්, ව්‍යාපාරික දැනුම, ඒ වගේ අවශ්‍ය ව්‍යාපාරයකට අවශ්‍ය සියලුම පහසුකම්, උපදේශන පහසුකම් අපි ලබා දෙනවා. මේ වන විට චාමිකා සුගන්ධි මහත්මිය මූල්‍ය පහසුකම් ගණනාවක් අපිත් එක්ක ලබා ගත්තා. ලක්ෂ එකහමාර සිට අද වෙනකොට මිලියන 3ක් වගේ ඉතා විශාල මුදලක් අපිත් එක්ක ලබාගෙන තියෙනවා මූල්‍ය පහසුකම් විදියට. ඉතින් ඔබත් එන්න ඔබේ වර්ධනයට නිරන්තරයෙන් කැප වෙන DFCC බැංකුවේ සුළු හා මධ්‍ය පරිමාණ ණය අංශය හා අත්වැල් බැඳ ගන්න. ඔබත් සිහින හඹා යමින් ඔබේ ව්‍යාපාරය ඉහළ තලයකට ඔසවා තබන්න වෙරදරන ව්‍යවසායකයෙක් නම් ඔබට දිරියක් වන්නට DFCC බැංකුවේ අපි නිරතුරුවම සූදානම්. DFCC දිරි හරසර දිනන හෙටට ව්‍යවසායක අත්වැල.